පැටවුන්ට පියාඹන්න මඟ පෙන්වන නිතුණු පාරාදීසය. අයිබෝවන් දුවේ පුතේ, මං අද පුතාලට තාරා පැටියෙක් ගැන කතන්දරයක් කියලා දෙන්නයි යන්නේ. මේ තාරා පවුලේ අම්මයි තාත්තයි තාරා පැටව් 4 දෙනෙකුයි හිටියා. මේ පුංචි තාරා පැටව් එහෙ මෙහෙ යනකොට හරිම ලස්සනයි. තාරා පැටවුන්ට පීනන්න ලස්සන විලක් තිබුණා. මේ විලේ මල් පිපිලා මාළු රංචු පීනනවා. තාරා අම්මා පැටව් එක්ක විලේ පීනන්න ගියා. ඒත් එක තාරා පැටියෙක් විලට බහින්න කැමති. එන්න පැටියෝ, බය වෙන්න එපා. මේ අනිත් අය පීනන්නේ. තාරා අම්මා කිව්වා. අනේ මට බෑ. මට බයයි. තාරා පැටියා අඬන්න පටන් ගත්තා. තාරා අම්මා හරි අමාරුවෙන් පැටියා විලට ගත්තා. සීතලයි අනේ මට සීතලයි කියා කෑ ගසමින් පැටියා ගොඩට ආවා. අනිත් පැටව් සතුටින් පීනුවා. තාරා පැටව් හවස් වෙලා අම්මත් එක්ක ගෙදර ගියා. විලට බහින්න බය වුණු තාරා පැටියා අඬා නිදාගත්තා. තාරා අම්මා නින්දට ගියේ එතනම් කොහොම හරි පැටියට පීනන්න පුරුදු කරන්න ඕනි කියලා හිතාගෙන. තාරා අම්මා උදේම අවදි වුණා. පැටියට කතා කරා. පැටියෝ, ඇයි ඔයා වතුරට බය? අද අපි දෙන්නම පීනමු. අම්මත් එක්ක ඉන්නකොට බය වෙන්නේ මොකටද? කියලා අම්මා පැටියගේ හිත හැදුවා. තාරා අම්මා පැටියත් උරු කරගෙන වතුරට බැස්සා. අම්මා පැටියත් එක්ක කතා කර පැටියා ළඟටම වෙලා හිටියා. අම්මා පුංචි පැටියාගේ බය නැති කරා. දැන් මේ පුංචි තාරා පැටියට වතුරට තිබුණු බය නැතිව ගියා. සතුටින් පීනන්නට වුණා. ඒ අතරේ අනිත් පැටව් අවදි වුණා. පුංචි පැටියා අම්මා එක්ක පීනනවා දැක්කා. හැමෝම කෑ ගසමින් තටු සලමින් විලට පැන්නා. පැටියා වට කරගෙන සෙල්ලම් කළා. ගොඩට වෙලා හිටපු තාරා තාත්තටත් හරිම සතුටුයි. තාරා තාත්තත් විලට පැන්නා. හැමෝම එකතු වෙලා පීන සෙල්ලම් කරා. තාරා පවුලට එදා හරිම සතුටු දවසක්. තවත් මේ වගේ වීඩියෝ බලන්න නම් අපේ channel එක subscribe කරන්න. යාළුවන්ටත් බලන්න, share කරන්න, like කරන්න, ඒ වගේම comment එකකුත් දාන්න. එහෙනම් අපි තව ලස්සන පාඩමකින් ආපහු හම්බ වෙමු. පුතාලා හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමනලුන්ට පියාඹන්න මඟ කියන දේතුණු පාරාදීසය.